කාලෙකින් හුලංගල යන්න ආවා. දැන් වෙලාව 2:10 විතරදී. මෙතන ඉඳන් කිලෝමීටර් තියෙනවා උඩට 5ක් හරියටම බයික් වල යන්න ඕනේ. ගිනි අවුවේ ආවේ දැන් 2:05 විතරදී. අද ආවා 6 දෙනෙක් විතර ආවා. අලුත් සමාජික විඩියක් ඉන්නවා බලාගත්තා ඇයි බ්ලොග් වලින්. එහෙනම් අපි උඩට ගිහලා සෙට් වෙමු. යලි මතකයට නැගී සඳු වලාකුලෙන් ඉති වැසෙන සඳේ ඔබ ගැන අත මුමුණයි අමතක කර ඔබ සැඟවී ගිය මුත් යලි මතකයට නැගී. ඉතින් අපි මේ ටිකට් ගන්න තැනට ආවා. අතන අපි පල්ලෙහා කතාරපතේ ඉඳන් කිලෝමීටර් 5ක් විතර දුරට ආවා. බයික් වලම ගියා. එකෙන්ට රුපියල් 100ක් වගේ ගන්න ඕනේ. අපි දැන් ඇවිල්ලා ඉන්න කට්ටියම 5ක් ආවා 500ක් ගියා. සාමාන්‍යයෙන් කැම්පින් කරනවා නම් වගේ රුපියල් 200ක් සෝරි මේ රුපියල් 2000ක් විතර ගන්න උඩ කැම්පින් කරන්න පුළුවන් නම්. අද කට්ටිය ගොඩක් නැහැ කිව්වා. අපි එනම් මේ උඩට ගිහිල්ලා බලමු කොහොමද තත්ති කියලා. එහෙනම් අපි උඩට ගිහිල්ලා හම්බෙමු. දඟකාර ලෙසින් මගේ දෑත අරන් දෙතොලින් හරි අපි දැන් කන්දුන්ට බයික් වල පොඩ්ඩක් ඉන්න බෑ අමාරුයි. මොකද මේ පාර එච්චරම සවුත්තුයි එච්චරම හොඳ නැහැ. තව යන්න දෙනවා මම හිතන්නේ කිලෝමීටරයක් විතර උඩට view point එකට. දැන් මගක් කැවිල්ලා තිනවා මම හිතන්නේ මධ්‍යම පළාතෙන් භාගයක් විතර පේනවා. කියන්නේ මාතලේ වගේ පේනවා කියලා හිතනවා. තව උඩට ගිහිල්ලා බලමු මොනවද සෙට් වෙන්නේ කියලා. මේ ලස්සනයි ෆොටෝ ටිකක් ගන්න නැතුණා. අපි අනිත් තුන් දෙනා උඩට ගියා. දැන් අපි දැන් තව මගේ දඟකාර ලෙසින් මගේ දෑත අරන් දෙතොලින් සිපගත්තා ආතර සුවඳින් හදමල පිපිලා සතුටු කඳුළු කැලුවා විහිළුවක් කළා අමනාප වෙලා ඇස් රතු කරගත්තා විහිළුවක් කළා අමනාප වෙලා ඇස් රතු කරගත්තා. තව ටිකක් තියෙනවා මේ පොඩි දොළ පාරක් වගේ යමුණා. පට්ට සීතලයි වතුර නාන්න නම් බෑනේ. නාන්න බැරි සීන් නැත්නම් අපිට තව කිලෝමීටරයක් විතර තියෙනවා උඩට යන්න. එහෙනම් අපි ගිහිල්ලා ඉතුරු හයික් එක ඉතුරු ටිකෙන් හම්බෙමු. සුපිරි. උඩට යන්න දෙනවා බලමු. උඩට යන්න දෙනවා භාගයට භාගයක්. අඩේ වතුරෙන් පට්ට නේ බා. සුපිරිනේ. ඒවත් තියෙනවා මම වීඩියෝ කරගන්නවා. බයික් වල ඉන්නවා පට්ට නේ. අමාරු බාර ගෙන්න අපි. ගයිගේ වාජා ඔෆ් රෝඩ් වගේ එකකින්ද වාහන වල ඉන්න පුළුවන්. කාර් තියා. ඉන්ජින් ඉවර අදුනා ඉන්ජින් පටවුලි කරා. අමාරුයි ඉතින් ගමන අමාරුයි හරි යනවා. මොකද කරන්නේ? මම හිතන්නේ කොච්චර දිනවද බා? කිලෝමීටර් භාගයක් කියලා ඉන්නේ. අපි දන්නේ තව බයිසිකල් උඹලත් පොඩ්ඩක් වගේ සන්රයිස් එක කරපැත්තෙන් නැතිවෙනවා. රෝලඩ කුමාරි ආවා. කොල්ලෝ ටික ආවා. වන්ද උඩට මනසේ ඔරුව කවදා හොයත් දකින්න තුරා රැව් පිළි රැව්දේ හැසෙන ඔබේ යලි මගේ සවනිත හැසෙන තුරා විඳින්න දුන්
කියනවා නම් මේ එන දුෂ්කර ගමනකින් අමාරු ගමනකින් තමයි යාවේ. අපි මෙතනට පට්ට අමාරුයි කියන්නේ. එනට ඇඟටත් වෙන අමාරුවක් තියෙනවා. අපි ඔක්කොම ආවා 4 දෙනෙක් බයික් 3 ගාවේ. බයික් 3ක 5 දෙනෙක් ආවා මේ 5 දෙනෙක් ආවා. දැන් මෙතන මම හිතන්නේ පීක් එක තියෙන්නේ මේ උලංගල එන් view point එක කියන්නේ මෙතන. ඉතින් මෙතෙන්ට ආවා. තව අතන උඩ අපිට හයික් එක නගින්න දෙනවා. පේනවා කට්ටිය නගිනවා. දැන් අපි මෙතෙන්ට එද්දිම මේ 4යි වගේ. ඒකින්ද අපිට නැග්ගන්න බෑ. ඔය දැන් පේනවා ඇති ඉන්න උඩ කට්ටිය තව නගිනවා මම හිතන්නේ. මම හිතන්නේ කැම්පින් කරන්න ඒ වගේ එකකට එන්න තියනවා ඇත්තේ. ඉතින් අපි 4ක් ආවා බොහොම අමාරුවෙන්. එක දවසක් ආවා මම මේ වීඩියෝ එක දාන්නම්. අපි මගට ආවා මේ උඩින් දාන්නම්. මගට ආපු මගට අපෝ ගියා මේ හොරෝනින්ද කොහොම හරි ආවා. මේ තියෙන්නේ ඉතින් පේනවා අර පැත්තෙන් අර ඉතින් බතල ගොඩවැව පේනවා. කඳු පන්තිරියක් පේනවා වගේ දොළු කන්ද. අර තියෙන කොඳුනායට දොළු කන්ද ඊට පස්සේ ඩෑම් එක දදුරුවේ. එහෙම ඉතින් කඳු ටිකක් පේනවා. මම හිතන්නේ මේ පැත්ත මාතලේ වෙන්න ඕනේ. ඉතින් සුපිරි ආතලයක් ගන්න පුළුවන් අපි උදේවරු ගානනම් වලත් කියන්නේ අවසරන් ඉන්න බා උදේවරු ගෙන්න. ඉතින් කොහොම තමයි උනේ. ඉතින් අපි ආවා මේ සමියා ඉන්නේ. සමියත් එක්ක ආගෙන කාලෙකින් සෙට් උනේ. තව ආවේ කොල්ලෝ 3 දෙනෙක් ඉන්නා. සහයෝගේ නාම ශානක ඉන්නවා, අසංග ඉන්නවා, සමියා ඉන්නවා. දවල් එකෙන් කුඩල් නේ බම්පි ගෑ ඇත්තේ. කුඩල් තමක මුරුක්කු. මේ දිහිසුණු තුවාල view එක. ආයිත් යන්න තමයි තියෙන්නේ. අපි යන්න ඕනේ දැන් කොහොමදත් වෙලා 4ට විතරදී. මේ පොයින්ට් එක මේක තමයි අර ගහලා තියෙන්නේ. උලංගල කියලා. ගහලා මේ උදේවරුක. මොකද අපි මෙතන උඩට එද්දිම අවස 3 විතරනවා. අපි ගෙදරින් ආවේ 12ට විතර. 12 වුණා එද්දි. ඒකින්ද අපිට මුකුත් කර ගියා ගන්න බැරි වුණා. මේ ගමන් අපි ආයේ දවසක උදේ එනවා අනිවාර්යෙන්. ඉතින් මේ අපි 5 තමයි ආවේ. කන්න මුකුත් තරන් ආවෙත් නැහැ. සෝටි 4ක් තියෙනවා. ඒක කාලා මම මැරෙනවා එක්ක මෙතනින්. ඉතින් ආයේ අනිවාර්යෙන්ම දවසක එනවා උලංගලට සුපිරි ආතල්ලක් දාලා යන්න. එහෙනම් අපි ඊළඟ බ්ලොග් එකෙන් හම්බෙමු. ආයේ යන පාරවල් හොයන්නත් බෑ බුස් කරන. විඳින්න දුන් ජීවිතයරන් විඳවන්නද මේ පුරා සිතම් කරමින්